ඔය මේ ගෑනු මායන් 64ක් තියෙනවලු ඒ මායන් 64න් එකක් නුනේ මේ ඇස් කොණින් බලන එක නේ ඇස් කොණින් බලන එක එතකොට කෙලින් බල්ලා කතා කරනවට වඩා ඇස් කොණින් බලනවා අර සමහර සින්දු වල මේ මම දැකලා තියෙනවා හරිද අර සංගීත් විජේසූරිය මේ ළඟදි ගියව පරණ සින්දුවක් හෙන්රි කල්දේරා කියන්නේ ඒක එක තැනක තියෙනවා කෙල්ලෙකුට කොල්ලෙක් කියන්නේ ඔබ පෑව හසරැල්ල මට තේරුණා වහිනාවේදී මම දැනගත්තා ඒරන් සිනාරැල්ලේ රස බේරුණා වාගේ හිනාවේ නිකන් අමුතු එකක් තිබ්බා සෙවණැල්ල ලෙස ඉන්න මම දන්නවා ඔය දෑත මට දෙන්න මම ගන්නවා ඒක එතනකද තියෙනවා හොරහින් බලා යන්නේ නොබලා වගේ ඇයි ඔයා මන් දිහා හොරෙන් බලන්නේ මම දන්නවා සුදුර මිනිස්සු යගේ ඔය ගෑනු මායන් වල පළවෙනිම එක තමයි යටි තොලක් අපලික සමහර වෙලාවට අනුරාගී රාගී කියන්නේ එකක් සමහරලාට ගෑනු ළමයි පුතේ කතා කරද්දී යටි තොල හපල කතා කරනවා දැකලා තියෙනවා නේද නේ සමහර වෙලාවට ඒගොල්ලෝ බයිනවා මේ අරවින්ද මං කියන්නේ තමසෙට ආයි මගේ පස්සෙන් එන්න එපා තේරුණාද පළවෙනි ගෑනු මායම තේරුණාද සමහර වෙලාවට දෙවනි ගෑනු ගෑනු මායම උඩු තොල හපලික සමහර වෙලාවට අපි කවුරුරි යාළුවෙකුට කතා කරනවා කෙල්ලෙකුට මේ චමෝදි චමෝදි දැන් යා ඉන්නේ ඉස්සරහා මොහොම මොහොම වෙලා ඉන්නේ අපි කතා කරනවා චමෝදි චමෝදි කෙල්ල පිටිපස්ස හැරනවා දෙවනි ගෑනු මායම මේ වෙලා තියෙනවද නැද්ද තුන්වෙනි ගෑනු මායම තමයි මේ දැන් අපි අහක මේ පැත්තේ පිරිමි ළමයා ඉන්නවා නම් මම මේ කෙල්ල නම් එයා පේන්න මෙන්න මේ වගේ එකක් ඔය තුන්වෙනි ගෑනු මායම ළමයි ඔයගේ 64ක් තියෙනවා මට